සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ YouTube short වලට ආපු සුපිරිම AI update එකක් ගැන. ඉතින් මේ අප්ඩේට් එකේදී ඔයාට පුළුවන් මෙන්න මේ විදිහේ AI videos ලේසියෙන්ම ජෙනරේට් කරගන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, මුලින්ම කරන්න ඕනේ ඔයාගේ YouTube එක අප්ඩේට් කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට Play Store එකට ගිහින් ඔයාගේ YouTube එක අප්ඩේට් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. හරි යාළුවනේ, දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහෙන් තියෙන ප්ලස් අයිකන් එක ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ පල්ලෙහෙන් තියෙන ෂෝට් ටැබ් එකට යන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින් තියෙන අලුතෙන් ආපු AI option එක. අන්න ඒකට ඔයා යන්න ඕනේ. දැන් ඔයාට බලා ගන්න පුළුවන් එන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන create video කියන උඩ ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ continue කියන එක දෙන්න. හරි යාළුවනේ, දැන් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක හදන්න ඕන කරන ප්‍රොම්ප්ට් එකක් මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාට ප්‍රොම්ප්ට් එකක් හදාගන්න බැරි කෙනෙක් නම් ඔයාට පුළුවන් Google Translate හරහා ලේසියෙන්ම ප්‍රොම්ප්ට් එකක් හදාගන්න. ඉතින් ඔයා ප්‍රොම්ප්ට් එක ඇඩ් කරාට පස්සේ මෙන්න මේ පල්ලෙහින් තියෙන create කියන එක උඩ ටච් කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහින් තියෙන next button එක උඩ ටච් කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ. දැන් ඔයා මෙන්න මේ next button එක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ උඩ තියෙන පෙන්සිල් අයිකන් එක උඩ ටච් කරලා ඔයාගේ වීඩියෝ එකේ තම්බ්නේල් එක චේන්ජ් කරගන්න. හරි යාළුවනේ, ඔයාට පුළුවන් මෙන්න මේ ටයිටල් කියන තැනින් ඔයාගේ වීඩියෝ එකට ටයිටල් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් මෙන්න මේ ප්‍රයිවට් කියන එකට ගිහින් ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට පබ්ලිෂ් කරගන්න ඕනේ. ඔයාට පුළුවන් මෙන්න මේ ලොකේෂන් කියන එකට ගිහින් ඔයාගේ ලොකේෂන් එකත් මෙතනට ඇඩ් කරගන්න. ඉතින් ඔයා මේ ඩීටේල්ස් ටික ඇඩ් කරගෙන ඉවර නම් ඔයාට පුළුවන් මෙන්න මේ අප්ලෝඩ් ෂෝට් කියන එකට ටච් කරගන්න. හරි යාළුවනේ, මෙන්න මේ විදිහට තමයි අපේ AI video එක YouTube එකට අප්ලෝඩ් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාටත් පුළුවන් මේ විදිහේ AI videos හදලා ලේසියෙන්ම YouTube එකට අප්ලෝඩ් කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.